Ceylon Survival YouTube channel එකට අදත් මගේ යාළුවෝ සීලුම දෙනාම ආයිබෝන් කියලා පිළිගන්නවා. අද මම වීඩියෝ එකකින් ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපි දියර පොර හදද්දී අපිට ගොඩාක් වැදගත් වෙන ශාකපත්‍ර කිහිපයක් ගැන. ඉතින් මේ ශාකපත්‍ර වල විශේෂත්වය වෙන්නේ මේ වගේ නයිට්‍රජන් ප්‍රතිශතය ගොඩාක් ඉහළ මට්ටමක පැවතීම. ඉතින් ඔයාලට මතක ඇති මම කලින් වීඩියෝ එකක් දැම්මා වැටමාර කොළ වලින් දියර පොර හදාගන්නේ කොහොමද කියලා. ඉතින් අද වීඩියෝ එකකින් කතා කරන අනිකුත් ශාකපත්‍ර භාවිතා කරලත් මේ දියර පොර මේ විදිහටම හදාගන්න පුළුවන්. ඉතින් මෙහිදී අපිට හදාගන්න පුළුවන් වෙන්නේ නයිට්‍රජන් ප්‍රතිශතය වැඩි පොහොර වර්ගයක්. ඉතින් ශාක වලට අවශ්‍ය ෆොස්ෆරස් පොටෑසියම් වගේ අනිකුත් මූලද්‍රව්‍ය ගන්න අපි ගුණාත්මක කොම්පෝස්ට් පොහොර පාවිච්චි කරන්න ඕන. ඉතින් නයිට්‍රජන් ප්‍රතිශතය වැඩිම ශාක ගැන කතා කරද්දී අපි මුලින්ම කතා කරන්නේ තෝර ශාකය ගැන. ඉතින් පොදුවේ තෝර ශාකය ගත්තාම නයිට්‍රජන් ප්‍රතිශතය ශාකපත් වල 4.9ක් තියෙනවා. මම මේ වීඩියෝ එකෙන් ඔයාලට මුලින්ම පෙන්නන්නේ පෙතිතෝර කියන ශාකය. ඉතින් තව පැණිතෝර කියලා ශාක වර්ගයක් තියෙනවා. ඉතින් ඒ වගේම ඔයා channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම Ceylon Survival channel එක subscribe කරන්න. ඒ වගේම subscribe button එකට එහා පැත්තෙන් තියෙන bell icon එකත් අනිවාර්යයෙන්ම click කරන්න. එහෙම වුණොත් අපි අලුතින් දාන වීඩියෝ එකක් ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එකේ මේ කොටසින් පෙන්නන්නේ ඇත්තෝර කියන ශාකය. ඉතින් ශාකපත් වල පවතින නයිට්‍රජන් ප්‍රතිශතය වැඩිම ශාක ගත්තාම අපිට දෙවෙනියට කතා කරන්න පුළුවන් වැටමාර නොහොත් ලාඩප්ප කොළ. ඉතින් මම මේ ගැන කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් ඔයාලට මේ විදිහට වැටමාර කොළත් දියර පොර හදන්න ගන්න පුළුවන්. සාමාන්‍ය වැටමාර කොළ වල 4.1% නයිට්‍රජන් තියෙනවා කියලා තමයි පොත්පත් වල සඳහන් වෙන්නේ. අද අපි දියර පොර හදන්න සුදුසු ශාකයක් විදිහට කතා කරන්නේ එරබදු ශාකය. ඉතින් ඕගොල්ලෝ ගොඩක් දෙනෙක් දන්නවා මේ එරබදු කියන්නේ මොනවද කියලා. මේ එරබදු ශාකයේ පත්‍රවල 4% ප්‍රමාණයක් නයිට්‍රජන් තියෙනවා කියලා තමයි සඳහන් වෙන්නේ. ඉතින් ඔයාලට එරබදු ශාකයේ පත්‍රත් මේ සඳහා පහසුවෙන් යොදා ගන්න පුළුවන්. ඉතින් අපි ඊළඟට කතා කරන ශාකය තමයි වල් සූර්යකාන්ත. ඉතින් ගොඩ දෙනෙක් දන්නවා මේ වල් සූර්යකාන්ත කියන්නේ මොනවද කියලා. ඉතින් උද්භිද විද්‍යාවට අනුව වල් සූර්යකාන්ත ශාකපත්‍රවලත් 3.8ක නයිට්‍රජන් ප්‍රතිශතයක් තියෙනවා කියලා තමයි සඳහන් වෙන්නේ. ඉතින් ඔයාලට පහසුවෙන් දියර පොර හදන්න මේ වගේ ශාකයක් වුණත් යොදා ගන්න පුළුවන්. ඉතින් නයිට්‍රජන් ප්‍රතිශතය අනුව ඊළඟට අපි කතා කරන ශාකය තමයි පිළ කියන ශාකය. ඉතින් මේ පිළ ශාකයේ ශාකපත්‍ර ගත්තාම 3.7ක නයිට්‍රජන් ප්‍රතිශතයක් තියෙනවා. ඉතින් අපිට මේ වැඩේට මේ ශාකපත්‍රත් යොදා ගන්න පුළුවන්. ඉතින් මම මේ කතා කරපු ශාකපත්‍ර අපිට දියර පොර හදන්න විතරක් නෙමෙයි අපි හදන කොම්පෝස්ට් පොහොර වලට උනත් මේවා එකතු කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට කොම්පෝස්ට් පොහොර වල තියෙන නයිට්‍රජන් ගුණාත්මය වැඩි කරන්න අවශ්‍ය නම් මේ ශාකපත්‍ර වැඩිපුර එකතු කරගන්න. ඉතින් මේ මොන ශාකපත්‍රය ගත්තත් අපි අනිවාර්යයෙන්ම දියර පොර හදද්දී අමුගොම එකතු කරන්න ඕන. ඉතින් අමුගොම එකතු කරන එකේ ප්‍රධාන වාසිය තමයි අපිට මේ ශාකපත්‍ර ජලයේ පොඟවලා තියෙද්දි මේවා වියෝජනය කරන්න අවශ්‍ය බැක්ටීරියා එකතු කර ගැනීම. ඉතින් දවස් 20ක් 30ක් යනකොට අනිවාර්යයෙන්ම ඔයාලට නයිට්‍රජන් අධික දියර පොහොරක් හදා ගන්න පුළුවන්.